ගැමිබියාවේ කුඩා ළමයින් 66කට මරු කැඳ වූ බවට ලෝක සෞඛ්‍ය සංවිධානය විසින් චෝදනා කර ඇති සිරප් වර්ග 4 නිපද වූ ඉන්දිය බෙහෙත් සමාගම ගැමිබියාවට පමණක් එම සිරප් අපනයනය කර ඇති බව ඉන්දිය සෞඛ්‍ය බලධාරීන් විසින් පැවසුවද එම සමාගම නිෂ්පාදන ආසියානු, අප්‍රිකානු හා ලතින් ඇමරිකානු රටවල් 42කට පමණ අපනයනය කරන බව එම සමාගමේ නිල වෙබ් අඩවියේ සඳහන් වෙයි. සිද්ධියට අදාළ ඉන්දියානු ඖෂධ සමාගමේ එම ඖෂධ නිෂ්පාදන මෙරටට ගෙන්වා නොමැති බව සෞඛ්‍ය අමාත්‍ය ආචාර්ය කෙහෙලිය රඹුක්වැල්ල මහතා පවසයි. ලෝක සෞඛ්‍ය සංවිධානය මෙම ඖෂධ සම්බන්ධයෙන් අවදානම් නිවේදන නිකුත් කර ඇති අතර ශ්‍රී ලංකාව තවදුරටත් ඒ සම්බන්ධයෙන් දැඩි අවධානයකින් කටයුතු කරන බවද අමාත්‍යවරයා පෙන්වා දෙයි. ඒ අනුව ශ්‍රී ලංකාව තුළ මේ පිළිබඳව කිසිදු සැකයක් ඇති කරගත යුතු නොමැති යයිද සෞඛ්‍ය අමාත්‍යවරයා වැඩිදුරටත් කියා සිටී. මෙවැනි තොරතුරු විගස දැනගැනීමට Citizen First YouTube නාලිකාව subscribe කරන්න. ඒ වගේම bell icon එක click කරන්නත් අමතක කරන්න එපා. ඔබට සුබ දවසක්.